අතැඹුලක් අද කතා බහට ඔයාව ගොඩක් ආදරයෙන් පිළිගන්නවා. අපි දැන් ඇවිල්ලා ඉන්නේ හිමීට මේ අවුරුද්ද ගෙවිලා යන අන්තිම කාලෙටනේ. ඉතින් අවුරුද්දක් ගෙවිලා යන වෙලාවේ අපි මොනවද කරන්න ඕනේ? එහෙම නැත්නම් මම කරන දේවල් මොනවද කියලා තමයි අද මම ඔයාලත් එක්ක බෙදා ගන්න හදන්නේ. ගෙදර තියෙන පුංචි දේවල් ටිකකුත් කරන ගමන් දවල්ට උයන ගමන් පොඩ්ඩක් කතා කරලා බලමු. අවුරුද්දක් කියලා කියන්නේ දවස් 365ක්නේ. ඉතින් මේ දවස් අවුරුද්ද මේ කියලා කියන දේවල් අයිති වෙන්නේ කාලයටයි. කාලය කියලා කියන්නේ අපිට අතට අහුවෙන, ඇහැට පේන, කනට ඇහෙන දෙයක් නෙවෙයි. ඒ හින්දාම කාලය ගැන අපිට තියෙන හැඟීම හරිම අඩුයි. ඉතින් විශේෂයෙන්ම අවුරුද්දක් ගෙවිලා යනකොට මං ඒක ගැන මට මතක් කරලා දෙනවා. අවුරුද්දක් ඉවර වුණා කියලා නිකන් හිතනවට වඩා දවස් වශයෙන් ගත්තොත් 365ක් ඉවර වෙලා. පැය 24 365ක් ඉවර වෙලා. අන්න ඒ විදියට අවුරුද්දක් කියන එක කාලය වශයෙන් ගෙවිලා ගියපු බව මම මට මතක් කරලා දෙනවා. ඒ වගේම මේ කාලෙට කරන තව වැඩක් තමයි ඔය හර්බ්ස් වැවිලා තියෙනවා ගොඩාක්. ඒවා කපලා වේලෙන්න දානවා හර්බ් මික්ස් එක හදාගන්න. මම කඩෙන් ගන්නේ නෑ හර්බ් මික්ස්. මේ ගෙදර වවන ඒවායින් තමයි හදාගන්නේ. ගෙදර වවලා හදාගන්න හර්බ් මික්ස් එක ඕගැනික් විතරක් නෙවෙයි. ඒක හරි සුවඳයි කඩෙන් ගේනවට වඩා. සමහරක් වෙලාවට මම එළියෙත් වේලනවා. එනකොට අද මේ ටික මම හිතා මේ සැරේ ගේ ඇතුලේ දාලා තියෙනවා කියලා. ඊළඟට මම මේ අවුරුද්දක් ගෙවෙනකොට කරන තව දෙයක් තමයි මේ අවුරුද්දේ මුල මම ප්ලෑන් කරානේ මේ අවුරුද්ද ගෙවෙන්න ඕනේ කොහොමද කියලා. අන්න ඒ ප්ලෑන් කරපු දේවල් වලින් කොයිතරම් දේවල් ප්‍රමාණයක් මං කරලා ඉවර කරගත්තද? ඒ වගේම මොනවද මට කරලා ඉවර කරගන්න බැරි වුණේ කියලා මම හිතලා බලනවා. ඒ විදිහට හිතලා බලනකොට මම සලකලා බලන කාරණාවක් තමයි මොනවා හරි මේ ප්ලෑන් එකේ තිබිච්ච දේවල් මං කරගෙන තියෙනවා නම් ඒවා සාර්ථක කරගෙන තියෙනවා නම් කොහොමද මම මේ දේවල් කරගත්තේ? ඒ දේවල් කරගන්න මට අවශ්‍ය වෙලා තිබුණ මෙන්ටල් ස්ටේට් එක මොකක්ද? ඊළඟට මට ඒ සඳහා අවශ්‍ය වෙලා තිබුණ මොටිවේෂන් එක කොහොමද මං හදාගෙන තියෙන්නේ? ඊළඟට මොන වගේ සපෝට්ද මම ඒවට අරගෙන තියෙන්නේ? මෙන්න මේ වගේ ගොඩක් දේවල් මං සලකලා බලනවා. ඒ සාර්ථක වෙලා තියෙනවා නම් මං කරගෙන තියෙනවා නම් ප්ලෑන් එකේ තිබ්බ දේවල් ඒ දේවල් කරගන්න උදව් වෙච්ච. සතියේ මුල අරගෙන ඉන බෙරීස් සතිය අග වෙනකොට ටිකක් සමහර වෙලාවට ඉතුරු වෙනවා. ඉතින් මේ ටිකේ චුට්ටක් ඉතුරු වෙලා තිබුණා බ්ලූබෙරීස්, බ්ලැක්බෙරීස්, ස්ට්‍රෝබෙරීස් ඒ වගේ ගොඩක් ඉතුරු වෙලා තිබුණා.
ඉතින් ඒවා ටික ඔක්කොම එකතු කරලා මම මේ ජෑම් එකක් හදන්නේ මේ. සාමාන්‍යයෙන් ඒක මම හදන්න පැයකට දෙකකට විතර කලින් මැරිනේට් වෙන්න තියලා තියෙනවා. ඊට පස්සේ දැන් මේ ජෑම් එක හදන ගමන් ඉන්නේ. ඉතින් මේ වගේ ප්‍රමාණයක් සාමාන්‍යයෙන් අපිට සති දෙකකට විතර වගේ ඇති වෙනවා. ඊළඟට මේ කතා කර ඉන්න පොයින්ට් එකේම තව එකක් තමයි කරගන්න බැරි වෙච්ච දේවල්. මම මේ අවුරුද්දේ මුලදී ප්ලෑන් කරා. හැබැයි මට ඒ අවුරුද්ද ඇතුළත ඒක කරගන්න බැරුව ගියා. ඒ වගේ දේවල් මොනවද? ඊළඟට මම බලනවා ඇයි ඒ දේවල් කරගන්න බැරුව ගියේ? එහෙනම් මොනවද මට රිසෝසස් තිබුණේ නැද්ද? එහෙම නැත්නම් මට අවශ්‍ය සපෝට් එක තිබුණේ නැද්ද? මොටිවේෂන් එක තිබුණේ නැද්ද? මයින්ඩ්සෙට් එක තිබුණේ නැද්ද? එහෙම නැත්නම් වෙන මොනවා හරි පාරිසරික සාධකයක් බලපෑවද? එහෙම නැත්නම් අසනීප තත්ත්වයක්. ඒ වගේ ගොඩාක් සාධක ගැන කල්පනා කරලා බලනවා ඇයි මට ඒ දේ කරගන්න බැරුව ගියේ කියලා. මේ වගේ රිෆ්ලෙක්ෂන් එකක් හරි වටිනවා අපි ඊළඟ අවුරුද්ද ප්ලෑන් කරනකොට. මම දැන් කාලයක් තිස්සේ ගෙදර තමයි ජෑම් එක හදාගන්නේ. ඉතින් ඒ රහට අපි ඔක්කොම පුරුදු වෙලා තියෙන්නේ. හැමෝම හරි ආසයි ගෙදර හදන එක කන්න. දැන් ඉතින් අර චූටි මුකුණු වෙන පාත්තියෙන් කඩාගෙන ආපු මුකුණු වෙන ටිකෙන් පොඩි මැල්ලුමක් හදන්න තමයි මේ හදන්නේ. ඊළඟ කාරණාව තමයි අවුරුද්දක් ඉවර වෙනකොට මම කල්පනා කරලා බලනවා මගේ විතරක් නෙවෙයි මගේ පවුලේ අයගේ තත්ත්වය කොහොමද? එයාලා අවුරුද්දේ මුලට වඩා අවුරුද්දේ අග වෙනකොට ඒගොල්ලන්ගේ මානසික සෞඛ්‍ය වශයෙන් ඒගොල්ලන් දියුණු වෙලාද? එහෙම නැත්නම් ඒගොල්ලන් මොනවා හරි ප්‍රශ්නවල ඉන්නවද? ඊළඟට ඒගොල්ලන්ගේ ශාරීරික සෞඛ්‍ය වශයෙන් මොන හරි අලුත් සෞඛ්‍ය ගැටලු ඇවිල්ලා තියෙනවද? ඒගොල්ලන් හිටියා වගේම ඉන්නවද? හිටියට වඩා හොඳින් ඉන්නවද? ඒ වගේ මම මගේ වගේම මගේ පවුලේ අයගේ ඒ ස්වභාවය කල්පනා කරලා බලනවා. පවුලක් වශයෙන් ජීවත් වෙනකොට ඒක නිකන් හරියට ටීම් එකක් වගේ. ඉතින් අපි මේ අපේ ටීම් එකේ ඉන්න හැමෝගෙම දුක සැප ගැන අවධානයෙන් ඉන්න ඕනේ. විශේෂයෙන්ම අම්මා කෙනෙක් වුණාම, ගෘහණියක් වුණාම අපි අපේ සෞඛ්‍ය, අපේ ශාරීරික සෞඛ්‍ය, මානසික සෞඛ්‍ය වගේම අපේ පවුලේ අයගේ ඒ ස්වභාවය, ඒ තත්වයන් ගැන සැලකිලිමත් වෙන්න ඕනේ. කාන්තාවක් කියලා කියන්නේ, අම්මා කෙනෙක් කියලා කියන්නේ මේ පවුලේ මේ වගේ දේවල් ගැන සැලකිල්ලෙන් ඉන්න, ඒ එකතුව, ඒ එකමුතුකම තියාගන්න උත්සාහ කරන කෙනෙක්. හරියට ආදරය කියලා කියන වචනයේ තේරුම වගේ. ආදරය කියලා කියන එක අපිට දැනෙන විදියට අපි ඔහෙ පාවිච්චි කරාට ඒකේ සැබෑ අර්ථය තමයි එකට එකතු වුණ ස්වභාවය කියලා කියන්නේ. ඒ කියන්නේ ගොඩාක් ඉමෝෂන්ස් එකට එකතු වෙලා තියෙනවා. අන්න ඒ වගේ තමයි අම්මා කෙනෙක් කියන්නේ, ගෘහණියක් කියලා කියන්නේ. මැල්ලුම චුට්ටක් කලින් බානවා මොකද ඇතිලියේ හදන නිසා. ඇතිලිය ඇදුවාම මැල්ලුමක් හරිම රහයි. ඒක ටිකක් හොඳට මැලවුණාට පස්සේ ඒක පැත්තකින් තියනවා මොකද ඇතිලියේ රස්නෙටත් මැල්ලුම ඒක ඇතුලේ තව ඉවෙන නිසා. ඊළඟ කාරණාව තමයි ගෙවුණ අවුරුද්දේ මම ඇති කරගෙන තිබුණ
පුරුදු මොනවද? අලුතෙන් මම මොන හරි පුරුදු පටන් ගත්තද? ඒ පුරුදු මට මගේ ජීවිතය උසස් තත්වයකට ගේන්න, එහෙම නැත්නම් හොඳින් පවත්වාගෙන යන්න උදව් වුණාද? එහෙම නැත්නම් සමහර පුරුදු උදව් වුණේ නැද්ද? ඒවා කාලය කාදැම්ම විතරද? මෙන්න මේ විදියට මම ඒ දේවල් ගැන සැලකිලිමත් වෙනවා. උදාහරණයක් හැටියට බලන්න පුළුවන් කෙනෙකුට අලුතෙන් ඇති කරගත්ත පුරුදු හැටියට දේ පැය භාගයක් කලින් නැගිටින එක වගේ එකක් පුරුදු කරා නම්, එහෙම නැත්නම් දිනපතා ව්‍යායාම කරන්න, එහෙම නැත්නම් වැඩිපුර gedara උයපු කෑම කන්න, ඔය වගේ කොයි විදියෙන් හරි අලුත් පුරුද්දක් ඇති කරගත්තා නම් ඒ පුරුද්ද කොයි විදිහටද කොයි තරම් දුරට ඔයා සාර්ථකව කරගත්තද, ඒ වගේ දේවල් බලන්න පුළුවන්. මම බලනවා තව ඒ පුරුදු මගේ ජීවිතයට ඇති කළේ මොන වගේ වෙනස්කමක්ද කියලාත්. දැන් මේ හදන්නේ අර ෆ්‍රෙෂ් සෝයි අර ෆ්‍රීසර් එකේ තියෙන්නේ ඒ සෝය පැකට් එක, සෝයා මීට්. එතකොට මේ ෆ්‍රෙෂ් සෝයි උනාත් අපි ගෙදර හැදෙනවා හරිම අඩුයි. ඒක ටිකක් ප්‍රොසෙස්ඩ් නේ. ඉතින් ප්‍රෝටීන් සෝස් එකකට ෆ්‍රෙෂ් මාළු, මස්, ඒ වගේ බිත්තර, ඒ වගේ දේවල් තමයි ගොඩක් කලට මම යොදාගන්නේ. නමුත් මේක කන්න අපේ බබාලා දෙන්න හරි ආසයි. ඉතින් ඒකෙහිඳ ඉඳලා හිටලා හදලා දෙනවා. විශේෂයෙන්ම ඉතින් ඔය ඇපටයිට් එක නෑ එහෙම කියලා කියනකොට චුට්ටක් ඉතින් කන්නාසේව හදලා දෙනවා. දැන් නම් ඉතින් පුතාට ගොඩාක් හොඳයි. ඔයාලට ගොඩාක් ස්තුතියි. පුතාට ඉක්මනට හොඳ වෙන්න කියලා විශේෂ ගොඩාක් එවලා තිබුණා. ගොඩාක් ලොකු ආදරයක් ඇත්තටම මට දැනුණා ඒවයි. ඊළඟට අන්තිමටම මම අවුරුද්දක් ගෙවෙනකොට සලකලා බලන දේ තමයි ඕවරෝල් මගේ ජීවිතේ කොහොමද ගෙවුනේ. ගිය අවුරුද්දේ කියන්නේ මේ ගෙවිච්ච අවුරුද්දේ මගේ ජීවිතේ මම සතුටෙන් ගෙවලාද, දුකෙන් කනස්සල්ලෙන් ගෙවලාද වැඩිපුර? එහෙම නැත්නම් මං ගොඩාක් බිසි වෙලා මං ජීවත් වුණා කියලා දන්නේවත් නැතුව ගෙවලාද? එහෙම නැත්නම් මං අර්ථවත් ජීවිතේ ගෙවලාද? මෙන්න මේ වගේ කරුණු ටිකකුත් මං අන්තිමට සලකලා බලනවා. මම දැන් ඒ රිෆ්ලෙක්ෂන් එක මේ අවුරුද්දට හිමීට කරගෙන යන ගමන් ඉන්නේ. දැනට දැනෙන විදිහට නම් මට සතුටටපත් වෙන්න පුළුවන් විදිහට තමයි ඒ අවුරුද්ද මගේ ගෙවිලා ගිහිල්ලා තියෙන්නේ. දැන් ඔයා මේ රිෆ්ලෙක්ෂන් එක කරලා බලනකොට සමහරක් වෙලාවට හිතුනොත් එහෙම ඔයාට සතුටටපත් වෙන්න පුළුවන් විදිහට නෙමෙයි ගෙවිලා තියෙන්නේ කියලා. එහෙනම් දැන් මේ ඉතිරි සති කීපය දුකටපත් වෙලා පශ්චාත්තාපයටපත් වෙලා ඉන්නව වෙනුවට ඔයාට පුළුවන් මොනවද ඔයාට ඇවිල්ලා තියෙන ප්‍රශ්න, කොහොමද ඒවට ඔයා මුණ දීලා තියෙන්නේ, ඒ බාධක ජයගත්තා නම් කොහොමද ඒවා ජය අරගෙන තියෙන්නේ, ඒ දේවල් ඉස්සරහටත් ඊළඟ අවුරුද්දට ඔයාට යොදා ගන්න පුළුවන්ද? මෙන්න මේ දේවල් ගැන හිතලා බලන්න. අවුරුද්දේ අන්තිමට කරන රිෆ්ලෙක්ෂන් එක හොඳ හෝ වේවා නරක හෝ වේවා අපිට අවුරුද්ද ගෙවිච්ච විදිය ඊළඟ අවුරුද්ද ලස්සනට ගෙවා ගන්න, හොඳට සැලසුම් කරලා ගෙවා ගන්න ලොකු පිටිවහලක් වෙනවා. ගිය අවුරුද්දේ මගේ ආසම දේ තමයි මගේ මයින්ඩ්ෆුල්නස් ට්‍රේනින් වලට එන බබාලා ගොඩාක් අය හයි ස්කූල් එකේ එහෙම ඉන්න අය ඇකඩමික් අවෝඩ්ස්, ලීඩර්ෂිප් අවෝඩ්ස්, ඒ වගේම වෙන ඩාන්සින්, මියුසික් අවෝඩ්ස් ගොඩාක් දිනාගෙන. ඉතින් දැන් මං යනවා එයාලට මම ඕඩර් කරපු ගිෆ්ට්ස් ටික රැප් කරන්න. ආයෙ දවසක හම්බෙලා ටිකක් කතා කරමු. අදට ගිහිල්ලා එන්න. සුබ දවසක්.